කනෙක්ට් විච් අතර ගෙවතු වගාව සම්බන්ධ YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. විනෝදාංශයක් විදියට එහෙම නැත්නම් ආර්ථික ලාභ අපේක්ෂාවෙන් වගා කටයුතු කරගෙන යනකොට අපි අනිවාර්යයෙන්ම දැනගත යුතුම දෙයක් තමයි අතුපැල කර ගැනීම කියන්නේ. නිවැරදි ක්‍රමයට අතුපැල කර ගැනීම සිදු කළොත් පමණයි අත්තක් පැලයක් බවට පත් කරගන්න පුළුවන් වෙන්නේ. අතුපැල කර ගැනීම වැදගත් වීම ප්‍රධානම හේතුව තමයි සමහර පැල වර්ග බීජ මගින් බෝ කර ගැනීමට නොහැකි වීම. මේ නිසා ඒ වගේ පැල වර්ග අනිවාර්යයෙන්ම බෝ කර ගැනීමට සිදුවන්නේ අතු මගින් තමයි. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් අපි අතුපැල කර ගැනීම කියන දේ දැනගත යුතුම දෙයක් තමයි. ඒ වගේම තමයි අතුපැල කර ගැනීම මගින් අපට හැකියාව ලැබෙනවා ඉක්මනින්ම ගෙඩි හැදෙන උසස් කුලයේ පැල බෝ කරගන්න. ඉතින් මීට කලිනුත් මම දෙහිදොඩන් අතුපැල කර ගැනීම සම්බන්ධව වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එකට ගොඩක් හොඳ ප්‍රතිචාර තිබුණා. ගොඩක් අය බලලා තිබුණා. ගොඩක් අය වීඩියෝ එක බලලා ප්‍රශ්න අහලා තිබුණා. ඉතින් දෙහිදොඩන් අතුපැල කර ගැනීම සම්බන්ධව දෙවෙනි වීඩියෝ එකක් කරන එකේ මම බලාපොරොත්තු වෙන්නේ ඔයාලට මේ පළවෙනි වීඩියෝ එකේදී ඇති වුණේ ගැටලු වලට විසඳුම් ලබා දෙන එක. කලින් වීඩියෝ එකේදී අපි අතුපැල කරගන්න යොදාගත්තේ පොලිතින් වැස්මක්. නමුත් මේ වීඩියෝ එකේදී ඊට වඩා ලේසි ක්‍රමයක් මම ඔයාලට කියලා දෙන්නම්. මේකෙදී අපි යොදාගන්නේ මෙන්න මේ වගේ හිස් ජෑම් බෝතලයක්. අපි පැල කරගන්න අත්තක් තෝර ගැනීමේදී ලපටි අතු වගේම ගොඩක් මෝරුතු අතු තෝරගන්නෙත් නැහැ. ඒකට අපි යොදාගන්නේ මේ දෙකටම අතරමැදි වයසේ තියෙන අතු පමණයි. මොකද ලපටි අතු වගේම වයසක අතු පැල කර ගැනීම මගින් අපිට නිරෝගී පැල බිහි කරගන්න අමාරුයි. ඒ නිසා තමයි අපි මේ දෙක අතර තියෙන තරුණ වයසේ තියෙන අතු යොදාගන්නේ. ඉතින් අතු පැල කර ගැනීමේදී ඔයා මුලින්ම කරන්න ඕනේ පැල කරගන්න සුදුසු අත්තක් තෝරගන්න එක. ඊළඟට අපි දැන් කරන්න ඕනේ මේ තෝරගත්ත අත්ත පැල කරගන්න පැත්ත මෙන්න මේ වගේ හොඳින් කපා ගන්න ඕනේ. ඊළඟට කරන්න ඕනේ ඔයා පැල කරගන්න තෝරගත්ත භාජනේ එහෙම නැත්නම් වගා මළු වල මෙන්න මේ විදියට අතු කැබැල්ල පැල කරන එක. දැන් කරන්න ඕන අපි තෝරගත්ත මේ හිස් ජෑම් බෝතලේ මේ අතු කැබැල්ල හොඳින් වහලා තියෙන එක. ඉතින් ඊළඟට ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි මේ පැලේ තියන්න ඕන හෙවණේද එහෙම නැත්නම් අවුවේද කියන එක. ඒකට උත්තරේ තමයි අවුව තියෙන තැනක තමයි මේ පැලේ තියන්න ඕන. දැන් ඉතින් ඔයාලට පුළුවන් සාමාන්‍ය පැලයකට වගේ මේ අතු කැබැල්ලට දිනපතා ජලය සැපීම සිදු කරගෙන යන්න. සාමාන්‍යයෙන් දින 7ක් 14ක් වගේ කාලයක් ගත වෙනකොට මේ අතු කැබැල්ල දළු දාන්න පටන් ගන්නවා. ඉතින් මෙන්න මෙතනදී තමයි ගොඩක් අය වැඩ වරද්දගෙන තිබුණේ. ඒකට හේතුව තමයි මේ විදියට දළු දාන්න පටන් ගත්තම ගොඩක් අය මේ පැලේ එළියට නිරාවරණය කරලා තිබුණා. ඉතින් එහෙම කරන්න යන්න එපා. සාමාන්‍යයෙන් ඔයා මේ අතු කැබැල්ල දින 45කට වැඩි කාලයක් වහලා තියන්න අවශ්‍යයි. එහෙම වුණොත් පමණයි මෙයාගේ මුල් වර්ධනය වෙන්න පටන් ගන්නෙ. ඉක්මනින්ම අපි ආවරණය ඉවත් කළොත් දළු වේලිලා ගිහින් පැලේ මැරිලා යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා මේ වැරද්ද කරන්න යන්න එපා. මේ තියෙන මම මේ විදියට පැල කරපු අතු කොටස් දෙකක්. දැන් මේ පැලවලට දින 60ක් වගේ ගත වෙලා තියෙනවා. ඉතින් බලන්න ඔයාලට පේනවා මේ පැල දැන් දළු දාන්න පටන් අරගෙන තියෙනවා. දැන් අපිට පුළුවන් මේ පැල සාමාන්‍ය පැල වගේ එළියට නිරාවරණය කරලා තියන්න. දැන් ඔයාලා දකින්නේ මේ දින 75කට වගේ පස්සේ අපි පැල කරපු අතු කැබැල්ලේ ස්වභාවය. ඉතින් මම දැන් ඔයාලට පෙන්වන්න මේ අතු කැබැල්ල මුල් ඇද්දලාද නැද්ද කියලා. කොහොම වුණත් ඔයා නම් මේ වැඩේ කරන්න යන්න එපා. මොකද එහෙම වුණොත් සමහර වෙලාවට අපි පැල කරපු අතු කැබැල්ල මැරිලා යන්න උනත් පුළුවන්කම තියෙනවා. මේ බලන්න දැන් අපි පැල කරපු අතු කැබැල්ල මුල් අදින්න පටන් අරගෙන තියෙනවා. ඉතින් මෙයා මුල් කාලේ ටිකක් හෙමින් තමයි වර්ධනය වෙන්නේ. ඒකට හේතුව තමයි මෙයාගේ මුල් මණ්ඩලයේ වර්ධනය වෙලා පෝෂණය උරා ගන්න ටික කාලයක් ගත වෙන එක. මෙයාගේ මුල් හොඳින් වර්ධනය වුණාට පස්සේ මෙයා සාමාන්‍ය ගහක් වගේ හැදෙන්න පටන් ගන්නවා. ඉතින් තවත් ප්‍රශ්නයක් තමයි ගොඩක් අය අහලා තිබුණේ මේ විදිහට පැල කරන අතු පැලවෙන්න කල් ගත වෙනවද පැල ලොකු වෙනවද ගෙඩි හැදෙන්න කොච්චර කාලයක් යනවද වගේ. ඉතින් සාමාන්‍යයෙන් අතු කැබැල්ලක් පැල කරලා අපි සාමාන්‍ය ගහක් වගේ ඉක්මනින්ම වර්ධනය වීම බලාපොරොත්තු වෙන්න නරකයි. මොකද මෙයාගේ මුල් මණ්ඩලයේ වර්ධනය වුණාට පස්සේ මෙයා සාමාන්‍ය ගහක් වගේ වර්ධනය වෙන්න පටන් ගන්නවා.
මෙයාට ලැබෙන පෝෂණයත් එක්ක මෙයා සාමාන්‍ය ගහක් වගේම විශාල වෙන්නත් පුළුවන්. ඔයා සපයලා තියෙන මාධ්‍ය අනුව කුඩා විදියට හැදෙන්නත් පුළුවන්. කොහොමවත් සාමාන්‍යයෙන් වසරක් දෙකක් වගේ කාලයක් තුලදී පැල කරගත්ත අතු කැබල්ලකින් ගෙඩි ලබා ගැනීම හැකියාව තියෙනවා. මේකෙදි කාලගුණික දේශගුණික සාධක වගේම ඔයා සපයලා තියෙන පස්වල පෝෂණය මත මේ කාලේ අඩු වැඩි වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාට අතු පැල කර ගැනීම ගැන තිබුණ ගැටලු මේ වීඩියෝ එකේදී විසඳෙන්නේ නැති කියලා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී විවිධ අතු පැල කර ගැනීම සම්බන්ධව වීඩියෝ පෙළක්ම ඉදිරිපත් කරන්න. ඉතින් ඔයත් කැමති නම් මේ වගේ විවිධ අතු පැල කරගන්න ක්‍රම ඉගෙන ගන්න පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරලා තියන්න. එහෙම වුණොත් ඔයාට පුළුවන්කම ලැබෙනවා මේ වීඩියෝත් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් එහෙමනම් අද වීඩියෝ එකත් එක්කත් එකතු වුණ හැමෝටම ගොඩක් ස්තුතියි. ඔයාට ඉතින් මේ ගැන තව මොනවා හරි දැනගන්න අවශ්‍ය නම් පහළ තියෙන comments තීරුවේ comment කරන්න කියලා මතක් කරන ගමන් සමුගන්නම් මම චතුර.